අද අපි කතා කරන්නේ ලෝකෙ බොහොම ජනප්‍රිය බල්ලන් වර්ගයක් වන රොට්වයිලර් ගැනයි. රොට්වයිලර් කියන්නේ හදවතින් විශ්වාසවන්ත, තවත් පැත්තකින් බලවත් සහ ආරක්ෂාකාරී බල්ලන් වර්ගයක්. මේ බල්ලගේ ඉතිහාසය ඉතාමත් රසවත්. ඔවුන් මූලිකව ලෝකයේ ජර්මනියේ රොට්වයිල් නගරයෙන් ආරම්භ වුණා. ඒ නිසාම ඔවුන්ට රොට්වයිලර් කියන නම දීලා තියෙන්නේ. මුලින් ඔවුන් භාවිතා කරේ ගවයන් එළියට පන්නාගෙන යන්න, ගව ගාලවල් රැකවරණය කරන්න, හෝ නිවස ආරක්ෂා කරන්න වගේ වැඩවලට. ඒක නිසා ඔවුන්ගේ ශරීර බලවත්, ශක්තිමත්, තද අස්ථි සහ මස් පේශීන්ගෙන් සම්පූර්ණයි. සාමාන්‍ය රොට්වයිලර් බල්ලෙකුගේ බර කිලෝ 35 සිට 40 අතර වෙනස් වෙනවා. උස සෙන්ටිමීටර් 70ක් පමණ. ඔවුන්ගේ ජීවිත කාලය අවුරුදු 10ත් 12ත් අතර වෙනවා. රෝම හොඳට දිලිසෙන කළු පැහැයෙන් සහ තද තැඹිලි පැහැයෙන් යුත් පෙනුමක් තියෙනවා. රොට්වයිලර් බල්ලා පවුලක් තුළ ඉතා ආදරණීය මිතුරෙකු වුණත් ඔවුන් අමුත්තන්ට අලුත් මුහුණක් පෙන්වන විට සූක්ෂමව හැසිරෙනවා. ඒ නිසාම ඔවුන් හොඳම ගාඩ් ඩොග් කෙනෙක් කියලා ලෝකෙ බොහෝ දෙනා හඳුන්වනවා. ඔවුන් හොඳින් පුහුණු කළහොත් ඉතාමත් ඔබීඩියන්ට් සහ ඩිසිප්ලින් බල්ලන් වර්ගයක් බවට පත් වෙනවා. ඔවුන්ට වැඩි ෆිසිකල් එක්සර්සයිස් අවශ්‍යයි. දිනපතා දුවන එක, ක්‍රීඩා කිරීම සහ නිති පිරිසුදුකම ආරක්ෂා කිරීම වැදගත්. රොට්වයිලර් බල්ලට හොඳ quality dog food, meat, rice, vegetables සහ වයිටමින් බැලන්ස් එකක් තිබෙන ආහාර ලබා දිය යුතුයි. ඔවුන් බොහෝ විට අධික බර ලබා ගන්නා නිසා පෝෂන් කන්ට්‍රෝල් එකත් අවශ්‍යයි. ශ්‍රී ලංකාවේ රොට්වයිලර් පපීස් මිල සාමාන්‍යයෙන් රුපියල් 50,000න් පටන් ගන්නවා. පෙඩිගරි සහ පියෝ බ්‍රීඩ් එකක් නම් ලක්ෂ එකෙන් හෝ තවත් වැඩි විය හැකි. ඔයාට නියම ආරක්ෂාවක් සහ විශ්වාසවන්ත මිතුරෙකු අවශ්‍ය නම් රොට්වයිලර් බල්ලා කියන්නේ ඉතා හොඳ තේරීමක්. ඔවුන් නිතරම ඔයාගේ පවුල රැක ගන්නා හිතවත් සහ බුද්ධිමත් බල්ලන් වර්ගයක්. ඒ නිසා රොට්වයිලර් කියන්නේ නියම තේරීමක්. ඔබ රොට්වයිලර් කෙනෙක් මිලදී ගත්තොත් ඔහුගේ විශ්වාසය සහ ආදරය ඔබට හැමදාමම ලැබෙනවා. මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් වටිනා වීඩියෝවකින් ඉක්මනටම හම්බ වෙමු.